සිංගප්පූරුවේ මහල් නිවාසයකින් වැටි මිය ගිය ශ්‍රී ලාංකික ගෘහ සේවිකාව පිළිබඳව කඩිනම් විමර්ශනයක් සිදු කිරීමට ශ්‍රී ලංකා විදේශ සේවා නියුක්ති කාර්යාංශයට උපදෙස් ලබා දුන් බව එම කාර්යාංශයේ සභාපති AAM හිල්මි අසීස් මහතා පවසනවා. මෙම ඛේදනීය සිදුවීම දැනගත් වහාම ඒ පිළිබඳව සොයා බැලූ බවත් නදිකා දිල්හානි ප්‍රනාන්දු නැමැති මියගොස් ඇති කාන්තාවගේ මෘතදේහය මෙරටට ගැන්වීම සඳහා සිංගප්පූරුවේ ශ්‍රී ලංකා මහසුම් සාරිස් කාර්යාලය සමග අවශ්‍ය කටයුතු සිදුකර දේහය අද විසිවනදා ගැන්වීමට කටයුතු කරන බවද ඒ මහතා පවසා තිබුණා. පසුගිය වසරේ නොවැම්බර් 18 වන දින කාර්යාංශයේ ලියාපදිංචිය ලබාගත් එම සේවක මහත්මිය විදේශගතව ඇති නමුත් විදේශගත වූ පසුව ඇයගේ සේවාස්ථානයේ පවතින ගැටලු පිළිබඳව කාර්යාංශයට හෝ එරට ශ්‍රී ලංකා තානාපති කාර්යාලය වෙත පැමිණිල්ලක් සිදු කර නොමැති බවත් කාර්යාංශය පවසනවා. කෙසේ වුවද වාර්තා වී ඇති තොරතුරු පිළිබඳව සම්පූර්ණ විරක්ෂණයක් සිදු කිරීම පිළිබඳව අවශ්‍ය පියවර ගනු ලබන බවයි කාර්යාංශය දැනුම් දෙන්නේ. මේ අතර සිංගප්පූරුවේදී මියගිය නදිකා දිල්හානිගේ දේහ අද 20 දින උදැසන කටුනායක ගුවන්තොටුපළින් ශ්‍රී ලංකාවට රැගෙන ආ අතර මෙම මරණය ගැන පරීක්ෂණයක් ඥාතීන් එලා සිටි නිසා මෘතදේහය මීගමුව රෝහල වෙත රැගෙන ගොස් තිබුණා. මෘතදේහය බාරගන්නා අවස්ථාවට මියගිය ජාතිකාගේ මව ඇතුළු ජාතිහු පැමිණ සිටියා. නදීකාගේ මව මෙහිදී මාධ්‍ය අමසමින් පවසා සිටියේ මේ වගේ කතාවක්. මේ ගැන ලොකු සැකයක් තියෙනවා. එයා හැම වෙලේම කිව්වා මේ මිනිස්සු හරිම වසයි. මම කවදාවත් මේ වගේ වස මිනිස්සු දැකලා නැහැ. වතුර උගුරක් මට දෙන්නේ නැහැ. මට කන්න වෙලාවක් දෙන්නේ නැහැ. මට චුට්ටක් ඉඳගන්නවත් දෙන්නේ නැහැ. එයාගේ ඉරිදා නිවාඩුවවත් දීලා තිබුණේ නැහැ. ෆෝන් පාවිච්චිය තහනම්. උදේ 6ට ගත්තාම රෑ 11:30ට ආය ෆෝන් එක දෙන්නේ. ගෙදරට දෙමව්පියෙකුට කතා කරන්න හැටියක් නැහැ. නිවාඩුත් නැහැ. ඔබට කොහෙටද නිවාඩු තියෙන්නේ කියලා ඉල්ල අහනවා. මේකෙන් එළියට යන්න බෑ කියලා ඕකට වෙලා ඉඳින් කියලා ඒ කාමරයකට කොටු කරා කිව්වා. ඒක කිව්වේ මට එදා එකට විතර. එයා 3 වෙනකොට මේක කරගෙන මට හිතන හැටියට මම යවපු මැසේජ් මොකුත් බලලා තිබුණේ නැහැ. පණින්න එන කෙනා කොහොමද දුවලා ගිහින් පණිනවනේ. රූපයක් පේනවා. අතින් මෙහෙම කර කර තර්ජනය කරනවා. මෙයාට ගහලා දැම්මද දන්නේ නැහැ. අපි ඉල්ලනවා එහෙ CCTV කැමරා ඇති ඒව බලයි කියලා. එයාලගේ හැමතැනම CCTV කැමරා තියෙනවලු. රජයත් මැදිහත් වෙලා ඒක චෙක් කරන්න ඕනේ. ලොකු පීඩනයකින් එයා හිටියේ. ඒ නිසා මේ ගැන මම පරීක්ෂණයක් ඉල්ලනවා. සැක සහිතයි මට මේ මරණය. යාලුවනේ ඔයාලා තවම අපේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා නැද්ද? එහෙනම් සබ්ස්ක්‍රයිබ් බටන් එක ඔබලා සබ්ස්ක්‍රයිබ් කරන්න. සීනුව සලකුණ ඔබලා දිනපතා අපගේ නව වීඩියෝ බලන්නත් ඔබට අවස්ථාව තියෙනවා.